බොන්න බොන්න ගුඩු ගුඩු ගාලා බොන්න ඈ. මේ මුඩ ගහන්නද අරුට ගහන්නද? ග්ලු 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 ග්ලු. මම කියන්නේ මේ කෙනාට කෙනා ගහනව නෙමෙයි ෆොටෝ ගහන එක. එළුවෙන්ද? ඈ? ඔව්. ඔව් කොහොමද උස්කේ බස්ස ගන්න? අර දොර තියන ගෑන් බෑන්ගල් බං මෙව්. ගෑන් බෑන්ගල්. මේ ඔයත් මේ මේ ඉන්නේ උදන්ත මෙයාට ඕනේ. උඹනේ යන්න ඕනේ කිව්වේ දැන්. ටී ටී දාන්න. සඳුර ඔයාට ඕනේද? ඔක්කොමලා කන්ටෙන්ට් බලනවා බං මට මම මේ ඉන්න Good morning. Good morning කියන්න. Good morning. Udantha good morning කියපන්. Good morning. Good morning. Good morning. අපේ දෙවෙනි දවස අද. අද අපි යනවා දැන් ඉන්නේ අපි හපුතලේ නේ නේද? ඈ? කළු පහන. ආ හපුතලේ පැත්තෙන් පාස් කරගෙන යන කළු පහනේ ඉන්නේ. ඊයේ අපි ගියා ඇල්ල පැත්තේ ඔක්කොම ටික බලලා අද යනවා දැන් මේ කළු පහනනේ කළු පහන ඉඳන් ගාල්ලට. ගාල්ල ගියේ අද වැඩි බලන්න දෙයක් නෑ. කෙලින්ම ගාල්ලට ගියා. තක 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 ගාලා කට්ටිය දාගත්තා. ඒ ටිකනේ තියෙන්නේ. ලෑස්ති වෙන්න ඕනේ. ලෑස්ති වෙලා එහෙම යන්න බැලුවේ. කවුරු හරි දොරට ගැහුවද? ඈ ඔයා ඉක්මනට ලෑස්ති වෙන්න ඕනේ. නෑ නෑ ගහනවා කවුරු හරි දොරට. හරි. තාම ලෑස්ති වුණා. යන්න තමයි යන්නේ. දැන් අපි යනවා ගාල්ලට. දැන් වෙලාව ඇවිල්ලා ඒ වෙලාව කීයද දන්ද? වෙලාව සඳුරා වෙලාව කීයද? 9:35 වෙලාව. වෙලාව 9:35 හොඳට වෙලා ගිහලා තියෙන්නේ. අපි දැන් ගාල්ලට යද්දි දෙකවත් වෙයි. ගාල්ලට ගිහිල්ලා උණුවටුන බීච් එක යන්න තමයි ඉන්නේ. උණුවටුන ගාවමයි අපි ඉන්නේ. 1XK. Unawatuna beach එක ගාවම ඉන්නේ. බලමු. දැන් යනින් ගම. ඉපර යනවනේ. පොඩ්ඩක් ගොල්ල තියලා බලන්න. ඒ නුස්කි අවං ගමේ දාන. ගහනවා ගහනවා. කැපිලා යනවා. අද අදින මට ඔලු දාන්න. කෙලින්ම කැපෙනවා. මොනවා කෙලින්ම කැපෙන්නේ? සෙවන්. හා. ඒ අද කපනවා හවස ගාල්ල ඉන්න. කාටද? කපනවා. මොනවද? කාටද කපන්නේ? අද කපන්නේ කාටද නුස්කි? හරි හරි. අද මම කොට්ටේ ඉස්සර අරගෙන බාත්රූම් එක ලොක් කරන් නිදාගන්නවා. ඌ අර ඉතින් ඉඳගෙන ඉන්නවලු ඈ. කොමන්ට් එක අර උඩින් දාලා. Nice. ඊළඟට දාපන්. ලයිටර් එක මොකද? ගෝල් පේස් you. Goal face එක. කොහෙද? ගෝල් ෆේස් එකට. ගෝල් ෆේස් එකට ගෝල් ෆේස්. ආවා, දැන් ගෝල් ෆේස් ඇවිල්ලා කණ්ඩ පැයක් විතර ගියා. අරවා තමයි රැට ගන්න. පැයක් ඉඳලා කාපු ඔව්, පැයක් ඉඳලා හැබැයි කාපු එක හොඳයි. අනුස්කියාට මොකද? ආ අනුස්කියා අය ගාල්ලේ ආවා. ඔයාලා මොකද කියන්න තියෙන්නේ? අවුරුදු දෙකමාරක හීනයක්. සන්තෝෂ ඔයා ඔයාගේ හීනෙට ගියා කොහොම හරි. හීනට ගියා. සක්සස්ෆුලි. රෑට තව හීනයකට යන්න පුළුවන් ඔයාට කැමති නම්. ඒකටත් යනවා මේ ඉක්මනින් ඉතාම ඉක්මනින් යනවා ඒකටත්. ලොකුම හීනයක්. ඒ අතන නානවා. අර නාන්නේ? ආ එතන ජරාව බං. මම කිව්වා රෑ මම. යා නේ නෑ නෑ ඈ? නෑ මොකද්ද? අපිට බීච් ආ, උඩ ගියේ. සෙට් එක ගන්න පුළුවන් ඉර ඉන්න. ආ ඔයාගේ ඉර ඒ පැත්තට ඇවිල්ලා තියෙන්නේ. ඉර ඉන්නවා. හවසට ගියාම සන්සෙට් අනේ, එකේ උදන්ත පොඩ්ඩක් ගන්න. මට ඒක ගහ ගන්න අර ඒ අතට ගිහලා ගන්න. එතන මොනවා නැත්නම් මේක ගහ. එහෙම තමයි ට්‍රිප් එන්නේ. බලපන් සීමෝ පොට් එකේ. අම්මට සිරි. ඇයි ඔය අම්මට සිරි කිව්වේ උදන්ත? නෑ මොකුත් නෑ. මල්ලි අද ගැන ගොඩක් කතා කරන දේවල් තියෙනවා අපි ගිහිල්ලා කතා කරමු. ගිහිල්ලා කතා ඒක තමයි ඇහුවේ. මේ අතන ගන්න ලාභයි බං. ආ මෙතනත් ඇති. මෙතනත් බලලා ගන්න. අම්මලා ඒක සුපිරි. නිකන් බලලා යන්න. යන් බලන්න. ඔය වාහන යනකම්. එහෙම ගමන්. ගෑන් බැංගල් බං මේක. ගෑන් බැංගල්. මේ ඔයත් මේ සල්ලි ගැන හිතන්නේ නෑ. අපි නම් වියදම් කරනවා පුතේ රජ වියදම් කරලා මේක අල්ලගෙන ඉන්න. මේ කණ්ඩ ගන්න අපි. ආ ජංගි ජංගි සින්දු එනවා. සඳරු අය. එන්න එන්න. ජංගි සින්දු එනවා. තෙතයි තෙතයි තෙතමු තෙතමු. හොඳට අහන්න. හවුද? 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 නෑ බං ඒ ඒක ඒ කියන්නේ මායි මේ අහන්නේ. බ්ලැක් එක බලමු. 18යි. පාරෙන් එන බයිට්. අරක අරක සුපර් මාකට්. ආ. යා දාන්න. ස්පාර් එකට යනවා ස්පාර් එකට. උඹලා නෑ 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 උඹ වටේට බලාගෙන යනවා නේ බං. සෙන්ටින් ගමු. ඔව් දැන් අපි සෙන්ටින් ඔය යකෝ ඉස්සරහ ඉස්සරහ ඉස්සරහ. ඔව් පල්ලි ඔයා කොහෙද දාට අර වටරවුම කරකැවුවා වගේ තමයි මේකත් ඈ. මේ හැබැයි මේකෙන් බඩුත් ගන්න තිබ්බනේ. බඩු මේකේ තියෙනවද? මේකේ බඩු තියෙනවා. මේ ඉන්නේ උදන්ත මෙයාට උඹ නේ කිව්වේ දැන්. උඹ දාන්න එපා. ටී ටී දාන්න. අපි සඳරු ඔයාට ඕනේද? ඔක්කොමලා කන්ටෙන්ට් බලලා ඔබ මට මේ ඉන්න සඳරු. මෙයා ඉන්නේ ඔව් මං ගහන්නේ නෑ මම. මේකට එහා පැත්තට යන්න. නෑ නෑ නෑ. මම නුස්කි. මෙයා පොඩි රිවර්ස් ඔය කතා කියන්නේ. මේ ඉන්නේ නුස්කි අයියා. ඕනේ නෑ. මෙයා කැමති. නෑ නෑ මං කියන්නේ මේ ගද්දි රිවර්ස් එක ගහුවා කියන්නේ. නෙත්මි නෑ. කෙලින්ද? කෙලින් කෙලින්. ස්ටියරින් වීල් එක. ආ හරි හරි ඉරේ තියෙන. හරි. එන ඒක දෙයක්වත් ඕනේ නෑ. කෑ පහෙන් වැඩි නැද්ද? ඒ විශාලයි. ඕනේ නෑ. ආ නෑ නෑ තියෙන්නේ. හියුජ්. 3 ලීටර් තියෙනවනේ. 2 ලීටර්. ඔව් ඔව් ඈ? ඔව් ඔව්. ඔක්කොම නුස්කි බස්ස ගන්න. අර මොකක්ද ඔරිජිනල් මේ 2 ලීටර් මේ බලන්න. එකමාර තියෙන්නේ. අරකද 2 ලීටර්? ඔව් ඒකත් එකමාර තමයි. ඉතින් මේක මෙතරම් මදි වෙන්නේ. ඕක මදි. ඒතර මේකෙන් කීයද? ඕකෙන් තව එකක් ගමු. වැඩි වෙයි බං. එහෙනම් ලීටර් එකක් ගමු. ලීටර් නෑ. ලීටර් නෑ. එළ වීදුරු බෝතල් දෙන්නේ නැද්ද? එපා එපා වීදුරු බෝතල් එහෙට නාන්න එනනේ නාලා මේන් පොඩ්ඩක් තියාගන්න. ආ නාලා පොඩ්ඩක් තියාගමු. ඔව් හෙට නාන්න යනවා. බලමන් එහා පැත්තේ නැද්ද කියා? නෑ. නෑ. අර තව එකක්. ඒ කොක් එක ගන්නද? ඔයාට ඕන ගන්න. ඔයා මොකද? නෑ ඕනේ නෑ. දැන් ඔච්චර දේවල් කරන්න ගියොත් එහෙම අමාරු වෙනවා. ඕනේ නෑ. ඌට ඕනේ නෑ. නුස්කි අයියාට අමාරුයි ඔච්චර. බස්ස ගන්නත් බෑ ගත්තා කියන්නේ. ඔක්කොම කාලවම් කරන්න එපා. සෝඩත් දාලා ස්ප්‍රයිට් උත් දාලා කොකා කෝලත් දාලා අන්තිමේ කෝකුත් නෑ බීරිත් නෑ ඔක්කොම නෑ. අන්තිමේ නුස්කි අයියා කොක් එක විතරයි ඉතුරු වෙන්නේ. සෝඩා දාලා ගැහුවම වත් කරන් ග්ලාස් එක. ඔයාලට පතිවත නැති කරගන්න හොඳම ක්‍රමය තමයි ගාල්ලට විසිට් කරන එක. අඩෝ පතිවත නෑනේ මනුස්සය. මගේ නම් තියෙන ඈ තාම. උඹේ කොහෙද තියෙන්නේ? හබීබි come to ආ, Galle. උඹ තාම ඇතුළට ඉතින් මම තාම පරිස්සම් කරලා තියෙන්නේ. කලිසම් ඇරලා? කලිසම් ඇරලා අර උගේ සයිස් එක තඩිය. ආ නිශාන්ත යනවා. නිශාන්ත මොනවද ගාලා සුදු වෙලා. ඒ ඌ යනවා ඉතින්. මේ පාත් කිරිල්ල ගැන අපි ඇත්තටම සන්තෝෂ වෙනවා අනුෂ්කේ. ඔය අපි වෙනුවෙන් මේ කරන දේ. ඔයා ලොකු කේනවක් කරනවා. ඔයා වෙනුවෙන් අපි ගාල්ල එක්ක කරන් ආවේ. නුස්කි ඔයා මොකද කියන්නේ දැන් මේ ගාල්ල එක්කන් ආවේ ගැන? ඇත්ත වශයෙන්ම ඔයාගේ අවුරුදු එකමාරක බලාපොරොත්තුවක් අපි ඉෂ්ට කරා. ඔයා මොකද කියන්නේ මේකට? අපි සලකන්න ඕන. ඇත්ත වශයෙන්ම ඇත්තටම සන්තෝෂයි. මාතර පැත්තට නෑ යන්නේ අපි. ඔව්. ඔයාට කැමැති නම් උඩුගම පැත්තටත් යන්න පුළුවන්. මේ උණ වඩනට කලින් හැරෙන්න තියෙන්නේ. පොඩ්ඩක් බලන්න. ඔව් පොඩ්ඩක් මැප් එක බලන්න. යයි නැත්තම් කට්ටියත් එක්ක රෑ වෙනකම් ආය. සල්පේ යනවද සල්පේ? මේ මෙච්චර ඩිස්කෂන් එකක් යනවා. හරිද? මෙතන එක මනුස්සයෙක් ඉන්නවා අර මෙලෝ දෙයක් ගානක් නෑ. නෑ නෑ මං ෆොටෝ එකක් ආ ඔය ෆොටෝ එකක් එඩිට් කරලා ස්ටෝරි දාන්න. අර ගිය පාර මං ගාල්ල ආපු ගාන මේ ෆොටෝ එක හොයන්නේ. දැන් ඒ කියන්නේ අපි ගහපු ෆොටෝ එක කොහොම හරි උඹ ඔය නොකිය කියන්නේ අපි ගාව ෆොටෝ කැතයි කියලා. නෑ නෑ මං මේ අපි ස්ට්‍රීට් එක පුළුවන් විදියට ගැහුවේ. හරි ලස්සන එකක් ගහන්න දෙනවද? ඔයාට දෙන්නේ නෑ. වෙන ඕන කෙනෙක්ට දෙනවා. උඹ ගියා මං ගහලා දෙන්නම්. මම කැමති ඔයා මෙතන වෙන කෙනෙක්ට ගහනවා. මම කියන්නේ මේ කෙනාට කෙනා ගහනව නෙමෙයි ෆොටෝ ගහන්නේ. හෙළුවැල්ලෙන්. අපි ආවා බීච් එකට. උණුහොටුන බීච් එකේ ඉන්නේ. ඇවිල්ලා ඉන්නේ. ගාල්ලේ ඉන්නේ. අපි කාලේ ඉන්නේ. හඳ තියෙනවා. හරි ඒ පත්තු කරලා ගන්න. නෑ. ඈ? ටෝච් එක ගහන් යන්න. හෙලෝ සඳුරු අයියා. යෝ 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 යෝ. කොහෙද යන්නේ? කොහෙද යන්නේ? දැන් රිසෝට් එකට ගිහිල්ලා පොඩි කෑම ගත්තා. මේ නවෝදය මේ කවුද මේ? මට මතක උදන්තයාගේ වෝක් එක ඉවර වුණාට පස්සේ අපි දැන් ගිහිල්ලා පොඩි වෝක් එකක් තියෙන්නේ කියලා කිව්වා. ඔව්, මනුස්සයා වෝක් එකක් දානවා නේද? පොඩි වෝක් එකක් දාලා ගමන් ඉන්නේ කියලා කිව්වා. කවුද කෝල් එක කරා මනුස්සයා මේ කිව්වේ විනාඩි 5 පොඩි වෝක් එකක් මට තියෙන්නේ මං ඉවර කරලා ඔයාට චුම් ගාලා කෝල් එකක්. උස්කේ අයියා හැංගුණා. හෙලෝ. හෙලෝ මගේ රත්තරන් යාළුවනේ. හායි. අපි ගියා මචං මුහුදෙන් කෑම ගේන්න. අපි ගියා කෑම ගන්න. කෑම අරන් යන ගමන් ඉන්නේ. අත දාලා ගත්තා. කෑම ගත්තා. දැන් අපි ඉන්න තැනට යනවා. ඉන්න තැනට හිටියේ. ඉන්න තැන වාහන නවත්තලා. හතර අර එක තමයි අපි ඉන්නේ. එතන තමයි ඉන්නේ. එතනින් කෑම ගත්තේ නේ. දැන් අපි සෙට් එකම යනවා බඩ ගන්න. කොහෙද යන්නේ? දැන් ගිහිල්ලා නාගත්තා ඊට පස්සේ බඩ ගන්න පටන් ගන්නවා එක එක්කෙනා. නෑ අපි මේ බැලුවා බුෆේ එකට යන්න බැලුවා ඒකේ රිවිව්ස් එහෙම එච්චර හොඳ නෑ නිකන් 8500 නිකන් බොරුවට ගිහලා ඔකේ කන්න ඕනේ නෑ නේ බං. රූම් දෙකක් ගත්තා රූම් දෙකකින් ඉන්න දැන් ගිහිල්ලා. නෑ ඕකේ වැඩකුත් නෑ කන්න කෑ 24ක් කන්න නෑ ඕකේ. බෙඩ් ෂීට් මෙහෙමනේ බෙඩ් ෂීට් එක දුන්න බලයට පොරව ගන්න ඕනේ කියලා නෑ නේ. ඒ නිසා අපි මේ පොරව ගන්න නෑ. You are correct, my brother. ගත්තා. එක කාමරයට එක ගන්න. නෑ පොඩ්ඩ අර පරිවර්තන මේ මුහුද අයිනේ ඉඳගෙන මගේ සී ෆුඩ් වචන අහගන්න. අම්මට උඩු සී ෆුඩ් වචන. සී ෆුඩ් වචන. ඔයා සී ෆුඩ් කන්නේ නෑනේ. උස්කේ බීලා බයිනවා ලොබ්ස්ටර් ලොබ්ස්ටර් කියලා ලොබ්ස්ටර් කියලා බයිනවා නෑ. උයන්න. හොඳට මේ කෝලික් තිබ්බනම් තමයි මරු බං. එක පැත්තයි දැන්නේ. නෑ දෙපැත්තම දැම්මා. හොඳට උයන්න උතන්ට. උයන දෙයක් තමයි අපිට අන්තිමට ඉතුරු වෙන්නේ. මෙන්න මෙහෙම තමයි අපි පාන් හදන අපි පාන් හදන. ඔව් පොල් තෙල් යකෝ. සඳුරු අයියලා පේනවා අතන. අම්මේ අරක නම් බැරි. ඌ ඒක කන්න බෑ ඌ කරගත්ත. ඒක ඒක ඒ මේ විනාඩියක්වත් තියන්න එපා ගණේ. අඩෝ, ඔය ගෑස් අඩු කරා. ඔව්. ගෑස් අඩු කරා බං. මේ අරුන් හිතයි මේ අපි පාන් කෑල්ලක් හදාගන්න දන්නේ තියෙන කියලා. ඒ අර අක්කා සමුස්සා හැදුවා වගේ. සඳුරු අයියා. බේකරි අයිතිකාරයා. යකෝ බේකරි දායක ඕනර්ස් වැඩක් නෑ. සුපිරි මේ වෙන වෙන රහක් එනවනේ මේ කියන්නේ. මයුර බේකර්ස්, මයුර බේකර්ස් ඕන. නෑ ඒක යට දෙන්නද? යටට දෙන්න ඈ. මේට රතු පාටට කහ පාටට කොළ පාටට ඔක්කොම කවලා මේ පාට පාට ගුලි ගුලි. මේ අනිත් එක ගෙනින්කෝ. මේක මදියන මේක හතරයි පහයි. අර නම් කරදරයක් නෑ. බයි බයි. ගුලි ගුලි. මේ අනිත් එක ගෙනවමු මුස්ලිම්. මොකද්ද පන්ද? අනිත් එක ඔව්. Oh yeah bro. මොකද්ද? Here we have Bushman cooking oil. If you want it, you can use it for the අන්න ඒ ගාන දාපන් උදන්ද ඒ ගාන තමයි හරියන්නේ. තියෙන තියෙන. කැත්තේ එන්න පුළුවන් මචං දෙක පුල් අතර තියාගන්න. ඒ තිරාවට රහයි. තිරාවට. ඒව දාන්නේ නෑ මං. මට නම් මේක තමයි හරියන්නේ. එහෙම හරි අර කැටි බලන්න. මේ බලන්න මේ මේ මේක මේක කියලා කො මටත් කෑල්ලක් ආවා. I can give you 8 out of 10. Okay. ආ. Crunchiness great fucking delicious. මේ ඔව් වැඩි වෙනවා. රස්නේ යනවා බං. ඔව් ඔව්. මේ අන්තිම එක තමයි මේක. තව දෙකක් තියෙනවා. කොහොමද ඉතුරු ටික දාන්න මේ මේක තව ඉවර වෙන්න. භාගයක් යද්දි බලකජ්ජ ගන්නවා. නෑ නෑ මේ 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 වගේ ඇරලා ආතල් එකක ඉන්නවා නම් එහෙම වදින්නේ නෑ. දැන් ඉතින් අපිට වැදෙනවද? නෑ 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 වැදී කරේ. නෑ නෑ වැදිලා නෑ. මට පොඩ්ඩක් වැදිලා. මම ඒක තමයි අහන්නේ බෝතලයක් යද්දි දැන් මේ මම වැදී කරේ මෙන්න මේ. සල්ලි දෙනවා මම දෙන්නම්. කාඩ් එකේ තව එකක් අරන් යන්න. තියෙනවා සල්ලි. කාඩ් එකේ තියෙන එකයි ගන්න. කාඩ් එකේ තියෙනවා අතේ තියෙනවා සල්ලි. මට බෑ බං මුන් එක්ක කරන්න. පෑන් එකට සල්ලි ටිකක් දාලා පෑන් එකට සල්ලි ටිකක් ටෝස්ට් කරලා කමු අද. Good morning. අද අන්තිම දවස අපි යනවා දැන් බීච් එකේ නාන්න. බීච් එකේ නාලා go to the home. එච්චරයි තමයි. ඔයා නම් මොරටුවෙන් බහිනවා. මොරටුවෙන් බහිනවා. කඩවතින් බහිනවා. අපි යන්න ඕනේ ඉතින්. අපි යනවා මනුස්සයන් ළඟයි. බලමු අර මනුස්සයා තාම නානවා. අපි නාන්න යන්නයි යන්නේ. නානවා සතුරේ. නා අද නෑ. මස්කේ නානවා. මස්කේ නානවා කිව්වා. මම නාලා ඉන්නේ. අපි නාන්නයි යන්නේ. මස්කේ යා. මානසික වැටලා තියෙන්නේ.. ෆෝන් මොකද ගහන්නේ? හැමදාම ගිහිල්ලා ඉතින් මානසික වැටලා ඉන්නේ. ආ නුස්කියා නෑ නේ. ෆෝන් එක එහෙම නුස්කියාට දෙමු. තේරුණා කොහොමද වැඩේ කියලා. වැඩේ තේරුණා නේද? තත්ත්වේ. ඔව්. මනුස්සයා. මේ වන්න මේ දැන් නුස්කියා හිතනවා අඩෝ මටත් වැටෙන්න තිබ්බේ. එතකොට තමයි මටත් දැන් එතකොට මනුස්සයා තේරෙන්නේ නෑ නේ මොකද. නුස්කි යන්නම් මචං යකෙක් කන්න පුළුවන්. අපිට නම් යකෙක් කන්න බැරුව ඉන්නේ දැන්. මේ අපි අපි නෑවා. මොකක් තිබ්බයි නාලා ඉන්නේ ලස්සන. ඔව් අප්පෝ හැබැයි එන කැතයි. සඳුර යනවද කියන්නේ? එහෙනම් බයි. බයි බයි. එහෙනම් සුද්දා. බයි බයි. හරි පරිස්සමෙන් යන්න. එහෙනම් ඊළඟ මේ ට්‍රිප් එකේදී හම්බ වෙමු. බයි. එහෙනම් පරිස්සමෙන් යන්න ගිහලා මැසේජ් එකක් දාන්න. ඔව් මට ගෑම දෙයිද දන්නේ නෑ ගෙදර ඉන්න. ඊළඟ ට්‍රිප් එක යන්නද? ෆෝන් එක තව ඩිංගෙන් දාලා යනවා. පරිස්සමෙන් යන්න. හරි. මල්ල දෙන්න. මගේ හරි. ඕකේ. බොන්න බොන්න ගුඩු ගුඩු කරලා බොන්න. මේ මොඩ ගහන්නද අර මොඩ ගහන්නද? ගුග් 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 ගුග්. එහෙනම් ආ මේ ඔය ටික දීලා කුණු ටික දාලා යන්න. ආ කො ඔය ටික දාන්න මම නුස්කේ මේ වතුර බෝතලේ ගන්න. වතුර මේ උදන්ත මේ වතුර බෝතලේ මේ නුස්කි උඹට මේක බහැලා ටුං ගාලා වීක් කරන්න පුළුවන්ද? මොකද්ද? අර කුණු වලට දාන්න ඕන. ඒ තමයි ආ මේක දාන්න. ඔව් පොඩ්ඩක් ඉන්න. ෆෝන් එක දාන්න එපා වාගේ. ඒකක් තියෙනවා. එතන අල්ලගෙන යන්න වැටෙනවා. මේ මේ මේකත් විසික් කරමු නේ. මේ වතුර බෝතලේ මොකද කරන්නේ? මේකේ තියෙන මේක උදන්ත යන්න දෙන්න. නෑ මේක ටිකක් තියෙන එක. ඕක තියාගන්න මේක උදන්ත යන්න දෙන්න. කවුද යන්නේ? කවුද? එක දාගත්ත විදිහට. ආ යා. ඔර සන්තෝෂ යන ඔර මෙහෙ ගෙවල් ළඟද? අපි ගෙදර පිටිපස්ස ආ පල්ලිය ගෙදර. ආ. No, I am going to throw the garbage. කොහෙටද දාන්න ඕන? ඔය තියෙන පුළුවන්. එතෙන්ට දාන්න ඕන පහිට පත්තු කරන්න. ආ පත්තු වෙලා තියෙනවා. ඒ බම්බර කීයක් තියෙනවද? ගොඩක් තියෙනවා. මේ කෑ මං කාලා. ධාතු වලුන් ස්කේට්. මේ මේක විසික් කරමු. මේ ටික මට බොන්න දාන්න. හොඳයි. ආ විසික් කර. අතනින් නවත්තපු ස්ලෝ කරපන්. බුරන්නේ. මොකද බුරන්නේ උන්ගේ ඇස් දෙක කොළ පාට. මම මෙතන එන්න. ආ එන යාළුවෝ. හරි. බයි. උඹ ගත්තද ඔක්කොම ටික? පොලිසියෙන් ඇල්ලුවා පොල්ලක් දෙන්න. එල එල. හරි. එහෙනම් අපි ගියා ජය වේවා thank you එහෙනම් ගියා. මේ පහක් දාපන්. බයි. හරි හරි පරිස්සමෙන්. සුද්දා. පරිස්සමෙන් යන්න ඕනේ. හරි හරි. හරි අපි ගියා. අපි ගියා. කොල්ලක් දෙන්න හදද්දි. ඔව් හදද්දි කෝල් එකක් දෙන්න උන්ට. එහෙනම් ගියා බයි ඈ. හරි. පරිස්සමෙන්. මං අර ටික දාන්නම් ආ. අය ඉඳ ගන්න පුළුවන්ද බෑ? හරි හරි ඔක්කොම කරලා දෙන්න. නෑ පරිස්සමෙන් යන්න. මුස්කේ පරිස්සමෙන් යන්න. හරි.